ආයුබෝවන් සියලු දෙනාටම ආදරෙන් පිළිගන්නවා සඳුලි ලැස්ට්‍රෝ YouTube නාලිකාවට. ඉතින් මම අද දවසේ ඔයගොල්ලෝගෙත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ උෂඹ ලග්නය ගැන. උෂඹ ලග්නය ගැන කිව්වහම උෂඹ ලග්නයෙන් ඉපදුච්ච අය කොහොමද බලවත් පුද්ගලයන් බවට පත් වෙන්නේ? ඒගොල්ලොන්ට බලයක් ලැබෙන්න නම්, ඒගොල්ලොන්ට ලෞකිකව සැප සම්පත් ඒගොල්ලොන්ගේ ජීවිතයට ආකර්ෂණය කරගන්න නම් මොන වගේ ග්‍රහ පිහිටීම්ද ඒ කේන්දරය තුල අන්තර්ගත වෙන්න ඕනේ? මොන වගේ ග්‍රහ පිහිටීම් මේ කේන්දරය තුල අන්තර්ගත වෙලා තිබුණොත්ද ඒගොල්ලන්ට ඒ වගේ බලයක් ලැබෙන්නේ කියන දේ ගැන තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මීට කලිනුත් මම උෂභ ලග්නය ගැන වීඩියෝ එකක් කරා. එතනදී අර උෂභ ලග්නයෙන් ඉපදෙන සියලු දෙනාම මම ඒගොල්ලෝගේ නවංශකයට උපයෝගී කරගෙන ප්‍රධාන නැකත් කලාප තුනකට බෙදා වෙන් කළා. ඒ නැකත් කලාප වලින් ඉපදෙන උෂභ ලග්න හිමියන්ගේ කොහොමද ගතිගුණ සිතුම් පැතුම් මේගොල්ලෝ කටයුතු කරන ආකාරය වෙනස් වෙන්නේ කොහොමද කියන එක ගැන මම ඕගොල්ලෝගෙත් එක්ක කතා කරා. එතකොට ඊට පස්සේ උෂභ ලග්න හිමියන් ගැන කරන දෙවෙනි වීඩියෝ එක තමයි මේක. ඉතින් කවුරු හරි කෙනෙක් පළවෙනි වීඩියෝ එක බලන්න හම්බුනේ නැති වුණා නම් ඒගොල්ලන්ට පුළුවන් මගේ YouTube නාලිකාවේ ගිහිල්ලා ඒ උෂභ ලග්න හිමියන් ගැන මම කලින් කරලා තියෙන වීඩියෝ එකත් බලන්න. එතකොට ඒකත් බලන්න මේකත් බලන්න. එතකොට උෂභ ලග්න හිමියන් ගැන ඔබ විශේෂයෙන්ම ඔබ උෂභ ලග්නින් ඉපදිච්ච කෙනෙක් නම් ඔබගේ ජන්ම පත්‍රයේ කොච්චර බලවත් ජන්ම පත්‍රයක්ද කියන එක ඔබටම තේරුම් ගන්න පුළුවන් හැකියාව ලැබෙයි. ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක්ට උනත් මේ වීඩියෝ එකෙන් නම් බැලුවත් මම මේ වීඩියෝ එකෙත් මම කතා කරපු දේවලුත් එකතු කරගෙන මේ වීඩියෝ එකේදී තවත් අලුත් දේවල් ටිකක් එකතු කරගෙන සම්පූර්ණ වීඩියෝ එකක් තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක මුලින් ඉඳන් අවසානය වෙනකම් බලන්න. එතකොට ඔයගොල්ලෝ විශේෂයෙන්ම ඔයගොල්ලෝ උෂභ ලග්නින් ඉපදිච්ච කෙනෙක් නම් ඔයගොල්ලෝගේ ජන්ම පත්‍රය ගැන ඔයගොල්ලන්ට හොඳ අදහසක් ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඔයගොල්ලෝ උෂභ ලග්නින් ඉපදිච්ච කෙනෙක් නොවුනත් කවුරු හරි උෂභ ලග්න හිමියෙක් ඔයගොල්ලෝ දන්නවනම් ඔයගොල්ලෝගේ පවුලේ කෙනෙක් ඔයගොල්ලෝගේ ආදරණීය කෙනෙක් උෂභ ලග්නින් කෙනෙක් ඉන්නවා නම් ඒත් වැදගත් වෙයි මේ වීඩියෝ එක බැලුවාම ඒ පුද්ගලයා ගැන තීරණයක් ගන්න. ඒ වගේම ජ්‍යොතිෂ ඉගෙන ගන්න කැමති අයට මේ සියලුම ලග්න ගැන දැනගෙන සිටීම වැදගත් වෙනවා. ඉතින් එක් ලග්න හිමියන්ට කොහොමද බලය ලැබෙන්නේ ඒ කියන කාරණා ගැන තමයි මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් ජ්‍යොතිෂ විෂය ගැන උනන්දුවක් දක්වන කැමැත්තක් දක්වන සියලු දෙනාටම මේ වීඩියෝ එක බැලුවොත් ඕගොල්ලෝගේ ජ්‍යොතිෂ දැනුමට යම් කිසි දෙයක් එකතු කරගන්න අනිවාර්යයෙන්ම හැකියාව ලැබෙනවා. ඉතින් අපි අද වැඩි කතා බහ කරන්න නැතුව කෙලින්ම අද අපි මාතෘකාවට යමු. ඒත් ඊට ඉස්සෙල්ලා මම තව පොඩි මතක් කිරීමක් කරන්නම්. විශේෂයෙන්ම මගේ මේ අලුතින් ආරම්භ කරන ලද වේදිය ජ්‍යොතිෂ පන්ති පිළිබඳව මම කාලයක් තිස්සේ ඉඳන් වේදිය ජ්‍යොතිෂ පන්ති කරා. ඉන්ඩිවිජුවල් ක්ලාස් විදියට තමයි කරේ. පස්සේ මම මගේ පළවෙනි ගෲප් ක්ලාස් එක පටන් ගත්තා. ඒ පළවෙනි බැච් එකේ දැන් පටන් අරගෙන ආරම්භ කළා. ඒ ක්ලාස් වල කටයුතු සාර්ථකව කරගෙන යනවා. මගේ දෙවෙනි කණ්ඩායම මම ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා ලබන මාර්තු මාසෙදී. එතකොට ඒ සම්බන්ධයෙන් මේ වෙනකොට සිසුන් ලියාපදිංචි කරගන්නවා. එතකොට Zoom තාක්ෂණය හරහා ඔන්ලයින් ක්‍රමයට තමයි මේ පන්ති පවත්වන්නේ. ඉතින් කාට හරි මේ ජ්‍යොතිෂය විෂය ගවේෂණාත්මකව රසවත්ව මුල සිට සරලව ඉගෙන ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඉගෙන ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් මගේ මේ වීඩියෝ එකට යටින් මම මගේ දුරකථන අංකය සඳහන් කරලා තියෙනවා. ඒ දුරකථන අංකයට WhatsApp එකකින් මැසේජ් එකක් දාන්න. එතකොට මේ පන්ති වල විස්තර ලබාගෙන කැමති කෙනෙක් ඉන්නවා නම් මේ පන්ති වලට සම්බන්ධ වෙන්න පුළුවන් කියලා මම මතක් කරලා සිටිනවා. හරි. එතකොට අපි අද යමු අද වීඩියෝ එකට. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන උෂභ ලග්න හිමියන් ගැන. මම මුලින්ම කේන්ද්‍ර සටහනක් බෝඩ් එකට ගන්න. එතකොට කේන්ද්‍ර සටහනකින් මට මේක ඔයගොල්ලන්ට පැහැදිලි කරාම මට මේක පහසුවෙන් සහ ඔයගොල්ලන්ටත් තේරුම් ගන්න පහසු වෙන විදිහට මට මේක පැහැදිලි කරලා දෙන්න පුළුවන්. එතකොට සාමාන්‍යයෙන් මෙහෙම තමයි දල කේන්දරේ. එහෙමත් නැත්නම් රාශි කේන්දරේ මේ ආකාරයට තමයි සටහන් වෙන්නේ. එතකොට අපි කතා කරන්නේ අද උෂභ ලග්න හිමියන් ගැන. අපි කතා කරන්නේ උෂභ ලග්නය ගැන. එතකොට ඕගොල්ලෝ දන්නවා මේ උෂභ ලග්නයෙන් ඉපදෙන සියලු දෙනාගේම ලග්නාධිපති බවට පත් වෙන්නේ සිකුරු ග්‍රහයා. එතකොට මේ උෂභ ලග්නයේ ඉපදෙන සියලු දෙනාම ඒ සිකුරු ග්‍රහයාගේ ප්‍රධාන පාලනයට යටත් වෙනවා. එතකොට ඒ නිසා තමාගේ ලග්නාධිපති ග්‍රහයා බලවත් වෙන්න නම් කේන්දරේ මොන වගේ ස්ථානයකද ලග්නාධිපති ග්‍රහයා තැන්පත් වෙන්න ඕනි කියන කාරණාව ගොඩක් වැදගත් වෙනවා. මොකද උෂභ ලග්නයේ ලග්නාධිපති සිකුරු ග්‍රහයා කේන්දරේ හොඳ ස්ථානයක පිහිටලා හිටියොත් ඒ ලග්න හිමියාට ලොකු බලයක් ඒකින් ආරෝපණය වෙනවා. විශේෂයෙන්ම කේන්දරයක තමාගේ ලග්නාධිපති බලවත් ස්ථානයක සිටීම ගොඩක් වැදගත් වෙනවා. ඒ ජන්මියාට හොඳ බලයක් තමාගේ ජීවිතයට ලබා ගන්න. එතකොට ඒ වගේ මේ ලග්නාධිපති වගේම මම කතා කරා මේ උෂභ ලග්නෙන් ඉපදෙන අය
මම ප්‍රධාන නැකත් කලාප තුනකට බෙදා වෙන් කරලා කතා කරා. මගේ කලින් වීඩියෝ එකේ තමයි මම ඒක කතා කරේ. එතකොට මම ඒක ඒ බෙදීම සඳහා මම උපයෝගී කරගන්නේ වෘෂභ ලග්න හිමියන් ඉපදිච්ච නවාංශක. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් වෘෂභ ලග්නෙන් ඉපදිච්ච කෙනෙක්ට නවාංශක 9කින් ඉපදෙන්න පුළුවන්. මකර ලග්නෙන් තමයි නවාංශක පටන් ගන්නෙ. එතකොට කවුරු හරි කෙනෙක් වෘෂභ ලග්නේ මකර කුම්භ මීන කියන ওই නවාංශක තුනෙන් එක් නවාංශකයක ඉපදිලා තිබුණොත් ඒගොල්ලෝම අයිති වෙන්නේ රවි ග්‍රහය විසින් පාලනය කරන රවිගේ නැකත් කලාපයට. එතකොට ඒගොල්ලෝ අර සිකුරු ග්‍රහයේ ප්‍රධාන පාලනයට අමතරව රවි ග්‍රහයේ පාලනයටත් යටත් වෙනවා කියනක ඕගොල්ලෝ මතක තියාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ කවුරු හරි කෙනෙක් වෘෂභ ලග්නේ මේෂ වෘෂභ මිථුන කටක කියන නවාංශක හතරෙන් එකක ඉපදිලා ඉන්නවා නම් ඒගොල්ලෝම අයිති වෙන්නේ සඳු ග්‍රහය විසින් පාලනය කරන සඳුග නැකත් කලාපයට. එතකොට ඒගොල්ලෝ වෘෂභ ලග්නේ අධිපති වෙන සිකුරු ග්‍රහය වගේම අර සඳු ග්‍රහයේත් පාලනයට යටත් වෙනවා. එතකොට ඒකත් ඕගොල්ලෝ මතක තියාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ වෘෂභ ලග්නෙන් ඉපදිච්ච කෙනෙක්ට ඉපදෙන්න පුළුවන් අන්තිම නවාංශක දෙක තමයි සිංහ සහ කන්‍යා කියන නවාංශක. ඒ නවාංශක වලින් ඉපදෙන අය කුජ ග්‍රහය විසින් පාලනය කරන කුජගේ නැකත් කලාපයට තමයි අයිති වෙන්නේ. එතකොට ඔබ දැන් වෘෂභ ලග්නෙ ඉපදිච්ච කෙනෙක් නම් ඔබ සිකුරු ග්‍රහයේ ප්‍රධාන පාලනයට යටත් වෙනවා. වෘෂභ ලග්නෙ ඉපදිච්ච සියලු දෙනාම පොදුවේ සිකුරු ග්‍රහයේ ප්‍රධාන පාලනයට යටත් වෙනවා. ඊට අමතරව තමාගේ නැකත් කලාප අධිපතිගේ පාලනයටත් යටත් වෙනවා. එතකොට වෘෂභ ලග්නෙන් ඉන්නවා රවි විසින් පාලනය කරන කට්ටියකුත් ඉන්නවා, රවි ග්‍රහය විසින් පාලනය කරන කට්ටියකුත් ඉන්නවා, සඳු ග්‍රහය විසින් පාලනය කරන කට්ටියකුත් ඉන්නවා, කුජ ග්‍රහය විසින් පාලනය කරන කට්ටියකුත් ඉන්නවා. එතකොට ලග්නාධිපති සහ තමාගේ නැකත් කලාප අධිපති ඔන්න ඔය කියන දෙදෙනාම ජන්ම පත්‍රයේ හොඳ ස්ථානයක, හොඳ භාවයක, විශේෂයෙන්ම භාවයක තැන්පත් වී සිටීම වැදගත් වෙනවා. ඒ ජන්මියාට හොඳ බලයක් තමාගේ ජීවිතයට ළඟා කර ගැනීම සඳහා. එතකොට අපි මුලින්ම කතා කරන්නේ සිකුරු ග්‍රහය ගැන. එතකොට අපි මේකේ මේ රාශි ටික මාක් කරගමු. අපි දන්නවා කවුරු හරි කෙනෙක් වෘෂභ ලග්නෙන් ඉපදුනාම එයාගේ පළවෙනි රාශිය බවට පත් වෙන්නේ වෘෂභ. එතකොට මිථුන, කටක, සිංහ, කන්‍යා, තුලා, වෘශ්චික, ධනු, මකර, කුම්භ, මීන, මේෂ. ඔන්න ඔය කියන විදිහට තමයි රාශි ටික රාශි චක්‍රය නිර්මාණය වීම සිද්ධ වෙන්නේ. ඊට පස්සේ එතකොට අපි බලමු මේ සිකුරු ග්‍රහය. එතකොට මෙතනදී රාශියක් සහ භාවයක් කියන දෙකම දල කේන්දරයේදී රාශිය සහ භාවය කියන දෙකම එකට තමයි අපි සැලකෙන්නේ. එතකොට මෙතනදී විශේෂයෙන්ම අපි බලන්න ඕනේ මේ ලග්නාධිපති සිකුරු ග්‍රහය මේ කේන්දරේ බලවත් වෙන්න නම් පිළිටන්න පුළුවන් හොඳම ස්ථාන මොනවද කියලා. උතර මම ඒවා මෙතන ස්ථාන එකින් එකට පැහැදිලි කරන්න නැතුව මොකද මට නැකත් කලාපාධිපතිගේ පිහිටීමත් මෙතනදී පැහැදිලි කරන්න වෙන නිසා මම පොදුවේ පැහැදිලි කිරීම කරන්නම්. ඒ කියන්නේ වර්ග කරගෙන පැහැදිලි කිරීම කරන්නම්. මුලින්ම අපි හිතමුකෝ වෘෂභ ලග්නේ ලග්නාධිපති සිකුරු ග්‍රහය. මෙන්න මේ කියන්නේ කේන්ද්‍ර ස්ථානයක. පළවෙනි කොටුවේ, හතරවෙනි කොටුවේ, හත්වෙනි කොටුවේ, 10 වෙනි කොටුවේ. මෙන්න මේ කියන ස්ථානයක සිකුරු ග්‍රහය තැන්පත් වෙලා හිටියොත් ඇත්තටම ඒ වෘෂභ ලග්න හිමියා බලවත් වෙනවා. මොකද තමාගේ ලග්නාධිපති කේන්ද්‍ර ස්ථානයක තැන්පත් වෙලා සිටීම. එතකොට මෙතනදී විශේෂයෙන්ම මේ ලග්න භාවය තැන්පත් වුණොත් තමාගේ ලග්නාධිපති එතකොට වෘෂභ ලග්නේ ඉපදිච්ච කෙනෙක්ගේ පළවෙනි කොටුවේම සිකුරු ග්‍රහය තැන්පත් වෙලා හිටියොත් ඒ සිකුරු ග්‍රහය තැන්පත් වෙලා ඉන්නේ Tamanටමයි ති රාශියක. එතකොට වෘෂභ රාශිය තුල තමයි සිකුරු ග්‍රහය තැන්පත් වෙලා ඉන්නේ. එතකොට එතනදී මාළවී යෝගය කියන පංචමහා පුරුෂ යෝගයකින් තමයි ඒ පුද්ගලයා ඉපදිලා තියෙන්නේ. එතකොට කවුරු හරි කෙනෙක් වෘෂභ ලග්නේ ඉපදිච්ච කෙනෙක් තමාගේ ලග්නාධිපති සිකුරු ග්‍රහය ලග්නෙම ඉන්නවා නම් ඒක ඉතාමත්ම වාසනාවන්ත ග්‍රහ පිහිටීමක්. මොකද තමාගේ ලග්නාධිපතිගෙන් තමාට පංචමහා පුරුෂ යෝගයක් උදා කරලා දීලා තියෙනවා. තමාට ජීවිතේ ලොකු සාර්ථකත්වයක් කරා ළඟා වෙන්න ඒක හේතුවක් වෙනවා අනිවාර්යෙන්ම. ඊට පස්සේ ලග්නේ වගේම මේ හතර වැන්නේ තුල සිකුරු ග්‍රහය තැන්පත් වුණත් ඒකත් බලවත් පිහිටීමක්. මොකද අපි දන්නවා මේ සිකුරු ග්‍රහයට දිග්බල ස්ථානය වෙන්නේ කේන්දරේ 4 වැන්න. එතකොට ওই කේන්දරේ 4 වැන්නෙන් තමයි සීලුම ආකාරයේ තමාගේ ලෞකික දේපල ගැන කතා කරන්නේ. ඉඩකඩම්, ගෙවල්, දොරවල්, යාන වාහන විශේෂයෙන්ම සිකුරු ග්‍රහය මෙතන තැන්පත් වුනහම විශේෂයෙන්ම එයා පුද්ගලයන්ට යාන වාහන, සුඛෝපභෝගී වාහන වගේ දේවල් තමාගේ ජීවිතයට ආකර්ෂණය කරගන්න ඒක හේතුවක් වෙන ග්‍රහ පිහිටීමක් බවට පත් වෙනවා. ඊට පස්සේ මම සඳහන් කරා වගේ 7 වැන්න. එතකොට අපි දන්නවා 7 වැන්නේ සාමාන්‍යයෙන් අපි ව්‍යාපාර ගැන, විවාහය ගැන, අපේ තියෙන සමාජ සම්බන්ධතා, ඒ වගේ දේවල් ගැන තමයි අපි කේන්දරේ 7 වැන්නෙන් කතා කරන්නේ. එතකොට වෘෂභ ලග්නෙන් ඉපදිච්ච කෙනෙක්ට තමාගේ ලග්නාධිපතියා කේන්දරේ 7 වැන්නේ තැන්පත් වෙලා හිටියත් එයාගේ විවාහ ජීවිතයේ සාර්ථකත්වයට, එතකොට විශේෂයෙන්ම එයාගේ ව්‍යාපාරවල සාර්ථකත්වයට, සමාජෙත් එක්ක හොඳ සම්බන්ධතා හදාගන්න ඒක එයාට උදව් කරන ග්‍රහ පිහිටීමක් බවට පත් වෙනවා ලග්නාධිපති 7 වැන්නේ තැන්පත් වීම.
ඊට පස්සේ 10 වැන්න. එතකොට අපි දන්නවා මේ 10 වැන්න කියන්නේ කේන්දරයේ තියෙන ප්‍රබලම ස්ථානයක්. මොකද අහසේ මුදුන් ස්පුටය තමයි මේ කේන්දරයේ 10 වැන්නෙන් නිරූපණය කරන්නේ. එතකොට තමාගේ ලග්නාධිපති කේන්දරයේ 10 වැන්නේ තැන්පත් වුනහම ඒ පුද්ගලයාට විශේෂයෙන්ම උෂුඹ ලග්නෙන් ඉපදිච්ච කෙනෙක්ට සිකුරු ගහයා තමාගේ ලග්නාධිපති 10 වැන්නේ තැන්පත් වුනහම ඒ පුද්ගලයාට හොඳ රැකියාවක්, වෘත්තීය තත්ත්වය වගේ දෙයක් තමාගේ ජීවිතේට ළඟා කරගන්න පුළුවන් ශක්තියක් ඒකෙන් ලැබෙනවා. තමන් ජීවිතේ කවදාද දවසක හොඳ තත්ත්වයකට එන්න, තමන් උපන් තත්ත්වයට වඩා හොඳ තත්ත්වයකට තමාගේ ජීවිතේ වර්ධනය කරගන්න ඒක ගොඩක් උදව් කරන පිහිටීමක් වෙනවා. එතකොට සිකුරු ගහයා මෙන්න මේ කියන ස්ථාන කේන්ද්‍ර ස්ථානයක තැන්පත් වෙලා හිටියොත් උසබ ලග්නෙන් ඉපදිච්ච කෙනෙක්ට ඒක ඉතාමත් හොඳ ග්‍රහ පිහිටීමක් වෙනවා. ඊට පස්සේ මීට අමතරව මේ සිකුරු ගහයා කේන්දරේ 5 වැන්නේ සහ 9 වෙන්න කියන ස්ථානයක තැන්පත් වුණත් ඒකත් ඉතාමත්ම හොඳ ග්‍රහ පිහිටීමක් බවට පත් වෙනවා. මොකද මේ 5 වැන්න සහ 9 වැන්න කියන්නේ ප්‍රධාන අධ්‍යාපන ස්ථාන දෙකක්. එතකොට සිකුරු ගහයා මේ ස්ථාන වලට සම්බන්ධ වුණාම එයාගේ අධ්‍යාපනය සම්බන්ධයෙන් කටයුතු වලින් සාර්ථකත්වය ලැබෙනවා. නමුත් මෙතනදී මම දැකලා තියෙනවා සමහර පොත්පත්වල කියනවා මේ 5 වැන්න කියන්නේ ප්‍රේමීය සම්බන්ධයෙන් කතා කරන්නේත් 5 වැන්නේ. කෙනෙකුගේ ප්‍රේම සම්බන්ධතාව ගැන කතා කරන්නේත් 5 වැන්නේ. එතකොට සිකුරු ගහයා කියන්නේ ඔය ප්‍රේමයට කාරකත්වයේ සපයන ගහයා. එතකොට මේ සිකුරු ගහයා 5 වැන්නට තැන්පත් වුනහම විශේෂයෙන්ම ඉගෙන ගන්න කාලේ ඒ පුද්ගලින්ට ඒ ළමයිට සිකුරු මා දසාවක් ලැබුණොත් ඒගොල්ලෝගේ අධ්‍යාපන කටයුතු සම්බන්ධයෙන් ප්‍රශ්න ගැටලු ඇති වෙනවා කියලා මම සමහර පොත්පත්වල දැකලා තියෙනවා. නමුත් කෙසේ වුණත් මේ 5 වැන්න කියන්නේ විද්‍යා ස්ථානයක්. මේකෙන් අධ්‍යාපනය, එතකොට ක්‍රීඩා කුසලතාවයන්, කලා කුසලතාවයන් ඒ වගේ දේවල් කතා කරනවා කේන්දරේ 5 වැන්නේ. උදේට කාගේ හරි උසබ ලග්නේ ඉපදිච්ච කෙනෙක්ගේ සිකුරු ගහයා 5 වැන්නෙන් ඉන්නවා නම් එයාට හොඳ ආදරවන්තයෙක් බවට පත් වෙන්න, හොඳ ප්‍රේම සම්බන්ධතා ඇති කරගන්න, සාර්ථක ප්‍රේම සම්බන්ධතා ගොඩනගා ගන්න, අධ්‍යාපන කටයුතු සම්බන්ධයෙන් වුණත් විශේෂයෙන්ම කලා කුසලතාවයන්, ක්‍රීඩා කුසලතාවයන් තමා තුළ වර්ධනය කරන පිහිටීමක් බවට පත් වෙනවා මේ සිකුරු ගහයා 5 වැන්නේ තැන්පත් වුනහම. ඒ වගේම තමයි සිකුරු ගහයා 9 වැන්නේ තැන්පත් වුණත් ඒකත් 9 වැන්න කියන්නේ උසස් අධ්‍යාපනය ගැන කතා කරන ස්ථානයේ. විශේෂයෙන්ම මේ 5 වැන්න 9 වැන්න තැන්පත් වෙනවා කියන්නේ ඒ ග්‍රහයින්ට ත්‍රිකෝණ දෘෂ්ටියෙන් ලග්නේ දකින්න පුළුවන්. එතකොට ඒකේ අර ලග්නේ තැන්පත් වුණා හා සමානවම බලයක් ලැබෙනවා මේ 5 වැන්න සහ 9 වැන්න කියන ත්‍රිකෝණ ස්ථානයක තැන්පත් වුනහම. එතන විදුණුත් සිකුරු ගහයා ඒ වගේ තැනක තැන්පත් වුණත් ඒ උසබ ලග්නේ ඉපදිච්ච අයට ඒ බලය ලැබෙනවා. එතකොට මම කේන්ද්‍ර ස්ථාන, ත්‍රිකෝණ ස්ථාන ගැන කතා කරා. ඊට පස්සේ මේ සිකුරු ගහයට තැන්පත් වෙන්න පුළුවන් තවත් හොඳම ස්ථාන දෙකක් තමයි කේන්දරේ දෙවැන්න සහ මේ 11 වැන්න. මෙතනදී විශේෂයෙන් දෙවැන්නට වඩා 11 වැන්න ගොඩක් දුරට බලවත් ස්ථානයක් බවට පත් වෙනවා. මට නම් හිතන විදිහට සිකුරු ගහයට මේ ලග්නය මාළවී යෝගිත් සමග ලග්නේ තැන්පත් වීම, දිග් බලව 4 වැන්නේ තැන්පත් වීම, ඒ හා සමානව බලවත්කමක් ලැබෙනවා 11 වැන්නේ තැන්පත් වුනහම. මොකද 11 වැන්න ගැන අපි 11 වැන්නෙන් කතා කරන්නේ ඒ ලග්න හිමියාගේ සියලුම ලැබීම් ගැන තමයි කේන්දර 11 වැන්නෙන් කතා කරන්නේ. එතකොට උසබ ලග්නෙන් ඉපදිච්ච අයගේ තමාගේ ලග්නාධිපති සිකුරු ගහයා කේන්දර 11 වැන්න ඉන්නවා කියන්නේ තමාගේ ජීවිතයට ඒක ලොකු ලැබීමක්. සියලුම ලැබීම් ගැන කතා කරන ස්ථානයේ තැන්පත් වීම ලග්නාධිපති ඉතාමත්ම හොඳ පිහිටීමක්. එතකොට අනික අපි දන්නවා මේ 11 වැන්න කියන්නේ මීන රාශිය වුණාම සිකුරු ගහයා මීන රාශියේ තැන්පත් වුණාම එතනදී සිකුරු ගහගෙන් තවත් යෝගයක් නිර්මාණය වෙනවා මහෞෂධ යෝගී කියලා. එතකොට එතනදී රාශියක් සහ භාවයක් කියන දෙආකාරයටම සිකුරු ගහයා බලවත් වෙලා සිකුරු ගහගෙන් හොඳ ප්‍රතිඵල ඒ ලග්න හිමියාට, උසබ ලග්න හිමියාට ලැබෙනවා. එතකොට ඒ වගේම තමයි සිකුරු ගහයා මේ ධනස්ථානයේ සම්බන්ධ වුණාම එයාට નિરાයසයෙන්ම ධනය ලබා ගැනීම සඳහා ඒක හොඳ හැකියාවක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම තමාගේ තියෙන හැකියාවන්, කුසලතාවයන් වලින් ඒ තමාගේ තියෙන ස්කිල්ස් මුදල් බවට පරිවර්තනය කරගන්න පුළුවන් හැකියාවන් ඒ පුද්ගලයන්ට ලැබෙනවා සිකුරු ගහයා දෙවැන්නේ තැන්පත් වුණාම. එතකොට ඔන්න ස්ථාන ටික සිකුරු ගහයට ඉතාමත් හොඳ ස්ථාන විදියට සලකන්න පුළුවන්. එතකොට මේ කේන්දරේ 3 වැන්නේ සිකුරු ගහය තැන්පත් වුණත් මධ්‍යම ප්‍රතිඵල ලැබෙනවා සිකුරු ගහය කේන්දරේ 3 වැන්නේ තැන්පත් වුණාම. හැබැයි අපි දන්නවා මේ විශේෂයෙන්ම 3 වැන්නේ අපි කෙනෙක් අර පොත්පත් සම්බන්ධව කරන කටයුතු ඒ වගේ දේවල් ගැන කතා කරන නිසා සිකුරු ගහය 3 වැන්නේ තැන්පත් වෙන අයට ඒ හොඳ පොත්පත් රචනා කරන්න, විශේෂයෙන්ම කෙටි කතා වගේ දේවල්, නවකතා වගේ ලියන්න පුළුවන් හැකියාව, කාව්‍ය නිර්මාණයට හැකියාවන් වගේ දේවල් ලැබෙනවා සිකුරු ගහය 3 වැන්නේ තැන්පත් වුණාම. ඒ වගේම මෙයා බාල සහෝදර සහෝදරියන්ට ගොඩක් හිතවත් විදිහට කටයුතු කරන කෙනෙක් බවට පත් වෙනවා සිකුරු ගහය 3 වැන්නේ තැන්පත් වුණාම. එතකොට ඔය කියන ස්ථාන සාමාන්‍ය සිකුරු ගහයට බොහොම හොඳ ස්ථාන. එතකොට කාගේ හරි උසබ ලග්නේ ඉපදිච්ච කෙනෙක්ගේ මේ සිකුරු ගහය කේන්දරේ 6 වැන්නේ තැන්පත් වෙනවා නම්
එතනදී හැබැයි අපි දන්නවා මේ 6 වෙන්න කියන්නේ සිකුරු ගහයට එතරම් හොඳ ස්ථානයක් නෙමෙයි රෝග ස්ථානය. නමුත් මෙතනදී මේ සිකුරු ගහය මේ තුලා රාශි ගත වීම නිසා සිකුරු ගහයටම අයිති රාශියක් ගත වීම නිසා මෙතනදී සිකුරු ගහය රාශියක් විදියට බලවත් වීම සිද්ධ වෙනවා. නමුත් සිකුරු ගහය රාශියක් විදියට එතනදී බලවත් වීම සිද්ධ වුණත් 6 වෙන්න කියන්නේ රෝග ස්ථානය. එතකොට මේ රෝග ස්ථානයට සිකුරු ගහය තැම්පත් වුනහම අර සිකුරු ගහගේ බලය යම් කිසි මට්ටමකට අඩුවීමක් සිද්ධ වෙනවා. රාශියක් වශයෙන් බලවත් වෙලා තිබ්බත් 6 වෙන්න කියන්නේ සිකුරු ගහයට තරම් සාර්ථක ස්ථානයක් නෙමෙයි. එහෙම අයට අර විශේෂයෙන්ම රෝගාබාධ වලට විශේෂයෙන්ම මේ උදරය සම්බන්ධ ආමාශය සම්බන්ධව ඒ වගේ අසනීප තත්ත්වයන් වලට ලක් වෙන්න බලපාන හේතුවක් බවට පත් වෙනවා සිකුරු ගහය 6 වෙන්නේ තැම්පත් වීම. ඒ වගේම සිකුරු ගහය කාගේ හරි ජන්ම පත්‍රයේ 8 වෙන්නේ තැම්පත් වුණත් ලග්නාධිපති 8 වෙන්නට තැම්පත් වීම ඒක ඇත්තටම සාර්ථක පිහිටීමක් වෙන්නේ නැහැ. මොකද කේන්දරය 8 වෙන්නෙන් අපි ඔය කෙනෙකුගේ ලබන අනපේක්ෂිත කරදර පීඩාවන් වගේ දේවල් ගැන කතා කරනවා. උතර කාගේ හරි වෘෂභ ලග්නයේ ඉපදිච්ච කෙනෙක්ගේ සිකුරු ගහය 8 වෙන්නේ තැම්පත් වුණාම එයාට අර ලොකු සාර්ථකත්වයක් ළඟා කරගන්න පොඩ්ඩක් අමාරු වෙනවා. ඒ වෙනුවෙන් ගොඩක් මහන්සියක් දරන්න සිද්ධ වෙනවා. එතකොට ඒ වගේම සිකුරු ගහය කේන්දරයේ 12 වෙනි තැම්පත් වුනහම ඒකත් එතරම් සාර්ථක පිහිටීමක් නෙමෙයි. මොකද අපි දන්නවා මේ 12 වෙනි කියන්නේ කෙනෙකුගේ වැය ස්ථානය ගැන කතා කරන ස්ථානය. එතකොට ලග්නාධිපති කෙලිම වැය ස්ථානයේ 12 වෙනිට සම්බන්ධ වීම ඒකේ ලග්නාධිපතියට එතරම් සාර්ථකව පිහිටන දෙයක් නෙමෙයි කියන එක මෙතනදී අදහස් කරන්න ඕනේ. දැන් උතට ඕගොල්ලන්ට තේරෙනවා නැති ඕගොල්ලෝ වෘෂභ ලග්නයෙන් නම් ඉපදිලා තියෙන්නේ. ඕගොල්ලන්ගේ ලග්නාධිපති කේන්දරයේ මේ ස්ථාන 12න් මොන ස්ථානයකද තැම්පත් වෙලා ඉන්නේ? ඒ තැම්පත් වෙලා තියෙන ස්ථානෙත් එක්ක ඕගොල්ලන්ට ඒ බලය ලැබෙන ආකාරය ගැන දැන් ඕගොල්ලන්ට යම්කිසි අදහසක් ඇති. ඊට පස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නකත් කලාප අධිපතියා ගැන. ඒකත් මේ ලග්නාධිපතියා ගැන කතා කරා හා සමානවම වැදගත් වෙනවා. Taman උපන් නකත් කලාපේ අධිපති ග්‍රහයා කොතනද තැම්පත් වෙලා ඉන්නේ කියන කාරණාව. දැන් අපි හිතමු කාගේ හරි කේන්දරයක මේ ලග්නාධිපති 6 8 12 වගේ තැනක තැම්පත් වෙලා හිටියත් ඒ නකත් කලාපාධිපති හරි කේන්දරේ හොඳ තැනක තැම්පත් වෙලා හිටියොත් අර ඒකින් වෙන අයහපත් ප්‍රතිඵල ගොඩක් දුරට අඩු කරන්න හැකියාව ලැබෙනවා. එතකොට අපි හිතමු මේ සිකුරු ගහය මේකේ හොඳ ස්ථානයක තැම්පත් වෙලා හිටියා කියලා. නමුත් නකත් කලාපාධිපති දුර්වල ස්ථානයක තැම්පත් වෙලා හිටියොත් එහෙම අර කියපු තරම්ම සුබ ප්‍රතිඵල එයාට නොලැබී යන්න පුළුවන්. ඒ එච්චර බලයක් ලැබෙනවා මේ නකත් කලාපාධිපතිත් කේන්දරේ තැම්පත් වෙලා ඉන්න තැනත් ගොඩක් වැදගත් වෙනවා. එතකොට නකත් කලාපාධිපතිවරු තිදෙනෙක් ඉන්නවා. ඒ කියන්නේ මේ වෘෂභ ලග්නෙට මේ වෘෂභ ලග්නේ මේ වෘෂභ රාශිය තුල ප්‍රධාන නකත් කලාප තුනක් තියෙනවා. මේ නකත් කලාප තුනෙන් එකක තමයි ඔබේ නකත් කලාපාධිපතිය කවුද කියලා ඔබ දැන් අර මං කිව්ව විදිහට නවාංශකයේත් එක්ක ඒක බලලා තීරණය කරගෙන ඉන්න ඕනේ. එතකොට අපි හිතමු මං කිව්වා මකර කුම්භ මීන කියන නවාංශකයකින් ඉපදුනොත් එහෙම එයාගේ නකත් කලාපාධිපතිය බවට පත් වෙන්නේ රවි ගහය කියලා. එතකොට අපි බලන්න ඕනේ රවි ගහයට මේ කේන්දරේ තැම්පත් වෙන්න පුළුවන් හොඳම ස්ථාන මොනවද කියලා. අපි අර වගේම මේක මාක් කරගමු. මේක වෘෂභ, මේක මිථුන, මේක කටක, මේක සිංහ, මේක කන්‍යා, මේක තුලා, මේක වෘශ්චික, මේක ධනු, මේක මකර, මේක කුම්භ, මේක මීන, මේක මේෂ. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් මේ රවි ගහය කියන්නේ පාපක් ග්‍රහයෙක්. එතකොට පාපක් ග්‍රහයින්ට කේන්දරේ හොඳම ස්ථාන වෙන්නේ කේන්දරේ තියෙන 3 වැන්න, ඒ වගේම කේන්දරේ තියෙන 6 වැන්න, 10 වැන්න, 11 වැන්න. මෙන්න මේ කියන ස්ථානයක රවි ගහය තැම්පත් වෙලා හිටියොත් ඒ කියන්නේ ඔගොල්ලෝ වෘෂභ ලග්නෙන් ඉපදිලා වෘෂභ ලග්නය තුල තියෙන රවි ගහය විසින් පාලනය කරන නකත් කලාපයට අයිති වෙලා තමාගේ නකත් කලාපාධිපති වන රවි ගහය කේන්දරේ තමාගේ උපන් කේන්දරේ 3 වැන්න, 6 වැන්න, 10 වැන්න, 11 වැන්න වගේ ස්ථානයක තැම්පත් වුනහම ඒක ඉතාමත් හොඳ පිහිටීමක්. නකත් කලාපාධිපති බලවත් වෙනවා මේ පිහිටීමෙන්. එතකොට අර වෘෂභ ලග්න හිමියාට තමාගේ ලග්නාධිපතිගෙන් ලැබිච්ච බලයට අමතරව මේ ළමගේ නකත් කලාපාධිපති වන රවි ගහයගෙනුත් විශේෂ බලයක් හිමි වෙනවා. ඒතනින් විශේෂයෙන්ම රවි ගහය මේ ස්ථානවල තැම්පත් වීම ඉතාමත් හොඳයි. 10 වැන්නට වගේ සම්බන්ධ වුනහම එතනදී රවි ගහය දිග්බල විදියට ක්‍රියාත්මක කරනවා. 11 වැන්න මම අර කිව්වා වගේ සියලු ලැබීම් සම්බන්ධයෙන් ක්‍රියාත්මක වෙනවා. 6 වැන්නට ගියාම තමාට ජයග්‍රහණ, තමාගේ සතුරන් පරාජය කරන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම 3 වැන්නට ගියාම තමන් තුළ හොඳ ධෛර්යවන්ත භාවයක් වර්ධනය වීමක් සිද්ධ වෙනවා. එතකොට මීට අමතරව සාමාන්‍ය රවි ගහය මේ ලග්නය වගේ තැනක තැම්පත් වුණත් එයා තුළ නායකත්ව කුසලතා ඇති වෙනවා. අනිත් කට්ටියව පාලනය කරන්න යන තැන ප්‍රධානත්වය ගන්න උත්සාහ කරන ස්වභාවයක්, තව කෙනෙකුට යටත් වෙන්න නැති ස්වභාවයක් ගන්න බලනවා රවි ගහය ලග්නේ තැම්පත් වුනහම. ඒ වගේම මේ රවි ගහය වෘෂභ ලග්න හිමියෙක්ගේ, ඒ කියන්නේ මම මෙතනදී අදහස් කරන්නේ වෘෂභ ලග්නේ
රවිගේ නැකත් කලාපයෙන් ඉපදිලා ඉන්න අයට. එතකොට තමගේ නැකත් කලාපාධිපති රවි කේන්දරේ 4 වැන්නේ පිහිටලා තිබුණොත් විශේෂයෙන්ම අපි දන්නවා මේ 4 වැන්න කියන්නේ සියලුම ලෞකික දේ සම්පත් ගැන කතා කරන ස්ථාන, ඉඩ කඩම් යාන වාහන, ගෙවල් දොරවල් වගේ දේවල්. උතර මෙතන 5 වැන්න සින්න රාශියටත් පැටලලා තියෙන හින්දා මෙතනදී රවි ග්‍රහය රාශියක් විදියටත් බලවත් වෙනවා. එතකොට ඒ කියන දේවල් තමාගේ ජීවිතයට ආකර්ෂණය කරගන්න ඒක හොඳ පිහිටීමක් බවට පත් වෙනවා. සාමාන්‍යයෙන් නැකත් කලාපාධිපති රවි කේන්දරේ 7 වැන්නට සම්බන්ධ වීම ව්‍යාපාර සම්බන්ධයෙන් නම් මේක හොඳ පිහිටීමක් බවට පත් වෙනවා. නමුත් මේක විවාහය සම්බන්ධයෙන් කතා කරද්දී රවි ග්‍රහය 7 වැන්න විවාහ ස්ථානයට සම්බන්ධ වීම විවාහ සම්බන්ධයෙන් කතා කරද්දී තරම් හොඳ පිහිටීමක් නෙමෙයි. නමුත් අනිත් දේවල් සම්බන්ධයෙන් විශේෂයෙන්ම ව්‍යාපාර සමාජ සම්බන්ධතා වගේ දේවල් සම්බන්ධයෙන් රවි ග්‍රහය 7 වැන්නේ ක්‍රියාත්මක වුණත් හොඳ තත්ත්වයක් ලැබෙනවා. එතකොට විශේෂයෙන්ම මේ රවි ග්‍රහය 5 වැන්න 9 වැන්න වගේ අධ්‍යාපනය ගැන කතා කරන ස්ථානයක තැන්පත් වුණත් ඒකත් හොඳයි. එතකොට රවි ග්‍රහයේ ත්‍රිකෝණ දෘෂ්ටියට ලග්නය පෙනීමත් සිද්ධ වෙනවා. එතනිනුත් අර පුද්ගලයාට හොඳ සාර්ථකත්වයක් ජීවිතයට ළඟා කරගන්න පුළුවන්. එතකොට රවි ග්‍රහය විශේෂයෙන්ම වඩිලාට කතා කරන්න තියෙන මේ දෙවැන්න. දෙවැන්න තැන්පත් වුණත් ප්‍රශ්නයක් නෑ. මොකද දෙවැන්න කියන්නේ ධනස්ථානය. එතකොට එතනදී අර යා ධනිය ඉපීම් ක්‍රමවලට විශේෂයෙන්ම මේ රවි ග්‍රහය වගේ රවි ග්‍රහය නැකත් කලාපාධිපති වෙලා දෙවැන්න තැන්පත් වුණා මේගොල්ලෝ සව උත්සාහයෙන් තමන්ගේම දෙයකින් තමන්ගේම කරන මොකක් හරි බිස්නස් එකකින් ස්වයං ව්‍යාපාරයකින් මේ වගේ දෙයකින් ආදායම් උපයන්න කටයුතු කරනවා. මම ගොඩක් දැකලා තියෙනවා. ඉතින් දෙවැන්නත් රවි ග්‍රහයට එතරම් නරක ස්ථානයක් නෙමෙයි. නමුත් තමාගේ රවි නැකත් කලාපාධිපති වෙලා කේන්දරේ 8 වැන්න 12 වැන්න කියන ස්ථානයක තැන්පත් වුණොත් ඒක තරම් සාර්ථක පිහිටීමක් නෙමෙයි. මොකද රවි ග්‍රහය කේන්දරේ 8 වැන්න 12 වැන්න කියන ස්ථානවලට සුබඵල ලබා දෙනවා කියලා කිසිම පොතක සඳහන් වෙලා නැහැ. එතකොට කවුරු හරි කෙනෙක් උසුබ ලග්නයෙන් ඉපදිලා උසුබ ලග්නේ තියෙන රවිගේ නැකත් කලාපයෙන් ඉපදිලා ඒ රවි ග්‍රහය කේන්දරේ 8 වැන්න 12 වැන්න තැන්පත් වෙලා හිටියොත් ඒක යාගේ ජීවිතයට බලය ලබා ගැනීම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ගැටලුවක් ඇති කරන පිහිටීමක් බවට පත් වෙනවා. හරි. එතකොට රවිගේ නැකත් කලාපයෙන් ඉපදෙන අය ඒ විදිහට තමයි රවිගේ නැකත් කලාපේ උසුබ ලග්නේ රවිගේ නැකත් කලාපයෙන් ඉපදලා තියෙන අයට ඒ විදිහට තමයි රවි ග්‍රහයක පිහිටීමත් එක්ක තමාගේ ජීවිතේට බලය ලැබීම තීරණය වෙන්නේ. ඊළඟට මම කතා කරන්නේ උසුබ ලග්නේ තුල තියෙන උසුබ රාශිය තුල තියෙන සඳුගේ නැකත් කලාපයෙන් ඉපදිච්ච අයට සඳුගේ පිහිටීමත් එක්ක මොන වගේ තත්ත්වයක්ද ලැබෙන්නේ කියන කාරණාව. එතකොට විශේෂයෙන්ම මෙතනදී මේ සඳුගේ නැකත් කලාපයට අයිති වෙන්නේ මේෂ උසුබ මිථුන කටක කියන නවාංශක 4න් ඉපදෙන අය තමයි සඳුගේ නැකත් කලාපයට අයිති වෙන්නේ. එතකොට අර සිකුරු ග්‍රහයට කතා කරාම සමානවම තමයි. මොකද ඒ නැකත් කලාපාධිපති චන්ද්‍රයා සඳු ග්‍රහය මේ කේන්ද්‍ර ස්ථානයක තැන්පත් වුනහම ඊටමත් හොඳ තත්ත්වයක් නිරූපණය වෙනවා. එතනදී ලග්න භාවයෙම තැන්පත් වුණොත් එහෙම එතනදී සඳු ග්‍රහයත් බලවත් වෙනවා. සඳු ග්‍රහයගෙන් යෝගියකුත් නිර්මාණය වෙනවා. උසුඹ රාශිය තුලට සඳු ග්‍රහය උච්චයි. එතන සඳු ග්‍රහයගෙන් යස කියන යෝගියකුත් නිර්මාණය වීම සිද්ධ වෙනවා. එතකොට කේන්ද්‍ර ස්ථානයක් ලග්නේ දැන් විශේෂයෙන්ම අපි හිතමු උසුඹ ලග්නේ ඉපදිච්ච කෙනෙක්ගේ සිකුරු සහ චන්ද්‍රයා කියන දෙන්නම මේක ඉන්නවා කියලා. එයා ඇත්තටම එයාට ගොඩක් ලස්සන රූප ස්වභාවයක් ලැබෙන පිහිටීමක් බවට ඒකපත් වෙනවා. විශේෂයෙන්ම අනිත් අයව ආකර්ෂණය කරගන්න පුළුවන් තරමේ පෙනුමක් ලස්සනක් එයාට ලැබෙනවා මේ ලග්නාධිපති සහ නැකත් කලාපාධිපති. ඒ කියන්නේ උසුඹ ලග්නෙන් ඉපදිලා සඳුගේ නැකත් කලාපයෙන් ඉපදිලා සඳුයි සිකුරුයි දෙන්නම ලග්න භාවයේ තැන්පත් වුණාම එන්නේ වගේ දේවල් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නැත්නම් චන්ද්‍රයාව ලග්න භාවයට ඉතාමත් හොඳයි. ඒ වගේම චන්ද්‍රයා දිග්බල වෙන ස්ථානය වෙන්නේ කේන්දරේ 4 වැන්න. එතකොට නැකත් කලාපාධිපති වෙන චන්ද්‍රයා 4 වැන්නටත් හොඳයි. 7 වැන්න 10 වැන්න ඔය කියන ස්ථාන වලට ඉතාමත්ම හොඳ සුබඵල ලබා දෙනවා. ඊට අමතරව මේ 5 වැන්න 9 වැන්න කියන ත්‍රිකෝණ ස්ථානයක තැන්පත් වුණත් ඒකත් හොඳ පිහිටීමක් බවට පත් වෙනවා. 2 11 කියන ධනස්ථානයකට සම්බන්ධ වුණත් එයාට විශේෂයෙන්ම ධනය ලැබීම සම්බන්ධයෙන් ඒ දේවල් සම්බන්ධයෙන් චන්ද්‍රයාගෙන් ලැබෙන බලය ගොඩක් දුරට වැදගත් වෙනවා. එතකොට සාමාන්‍යයෙන් 3 වෙන්නට අර සිකුරු ග්‍රහයට හා සමානව මධ්‍යම ප්‍රතිඵල තමයි ලැබෙන්නේ. අර කිව්වා වගේ කලා කුසලතාවයන් ඒ වගේ දේවල් වර්ධනය කරගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. චන්ද්‍රයාත් 8-12 වගේ ස්ථානයක තැන්පත් වුනහම එතනදී යම්කිසි මට්ටමක ගැටලු සහිත තත්ත්වයක් ඇති කරනවා. ඒ කියන්නේ උසුඹ ලග්නෙන් ඉපදිච්ච කෙනෙක්ට උසුඹ ලග්නේ සඳු ග්‍රහය විසින් පාලනය කරන සඳුගේ නැකත් කලාපයෙන් ඉපදිලා ඒ සඳු ග්‍රහය තමගේ නැකත් කලාපාධිපති කේන්දරේ 8 වැන්න 12 වැන්න වගේ තැනක තැන්පත් වුනහම ඒක ඊතරම් හොඳ පිහිටීමක් නෙමෙයි කියන එකත් ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ. ඊට පස්සේ මට කතා කරන්න තියෙන්නේ අවසාන නැකත් කලාපය වෙන කුජ විසින් පාලනය කරන කුජගේ නැකත් කලාපය. එතකොට උසුඹ ලග්නෙ ඉපදිච්ච කෙනෙක් මේ කුජගේ නැකත් කලාපයට වැටෙන්න නම් උසුඹ ලග්නේ තියෙන
අන්තිම නවාංශක දෙක වෙන සිංහ සහ සිංහ හෝ කන්‍යා කියන නවාංශකයකින් ඉපදිලා තියෙන්න ඕනේ. සිංහාරි කන්‍යා කියන නවාංශකයකින් ඉපදුනොත් එයාව පාලනය කරන ග්‍රහය බවට පත් වෙන්නේ නැකත් කලාපාධිපති බවට පත් වෙන්නේ කුජ ග්‍රහයා. එතකොට එයා අර සිකුරු ග්‍රහයේ ප්‍රධාන පාලනයට වගේම සිකුරු ග්‍රහයගෙත් පාලනයට යටත් වෙනවා. සමාන කුජ ග්‍රහයගෙත් පාලනයට යටත් වෙනවා. සිකුරු සහ කුජ කියන ග්‍රහයන් දෙදෙනාගෙම පාලනයට යටත් වෙන්න සිද්ධ වෙනවා ඒ වෘෂභ ලග්න හිමියන්ට. එතකොට අපි දන්නවා එතනදිත් කුජ ග්‍රහය කියන්නේ සාමාන්‍යයෙන් එයත් පාපක් ග්‍රහයක් විදිහට තමයි සැලකෙන්නේ. එතකොට ඒ කුජ ග්‍රහයත් කේන්දරේ උපචේ ස්ථාන වන මේ 3 වැන්න මෙන්න මේ 6 වැන්න මෙන්න මේ 10 වැන්න 11 වැන්න මොන්න මේ කියන ස්ථානයක ඉපදුන මේ පිහිටලා හිටියොත් ඒක ඉතාමත් හොඳ පිහිටීමක් වෙනවා. මේ වෘෂභ ලග්නේ ඉපදිච්ච අයට තමාගේ නැකත් කලාපාධිපති කුජ වෙලා මේ වගේ ස්ථානයක තැන්පත් වුණාම හොඳ බලයක් තමාගේ ජීවිතේට ළඟා කරගන්න මේක හොඳ හැකියාවක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම 3 වෙනි හිටියොත් එයා හිත ශක්තිමත් කෙනෙක් බවට පත් වෙනවා. 6 වෙනි හිටියොත් තමාට ජයග්‍රහණ ළඟා කරගන්න කෙනෙක්. 10 වෙනි කියන්නේ කුජ ග්‍රහයාගේ දිග්බල ස්ථානය. ගොඩක් බලවත් සම්පන්න කෙනෙක් ඕන දෙයක ඉදිරියට එන ගතියක් ඇති කරනවා. තමාට ලෞකික පැත්තෙන් ලොකු ලැබීමක් ලබා ගන්නට නම් ඒ කුජ ග්‍රහය 11 වෙනි තැන්පත් වීම ඉතාමත්ම හොඳ තත්වයක් විදිහට මම සලකනවා. එතකොට ඊට අමතරව මෙන්න මේ කේන්ද්‍ර ස්ථානයක් වන ලග්නය තැන්පත් වුණාම එතනදී පොඩ්ඩක් අර ඒ පුද්ගලින් අර පොඩ්ඩක් ආවේගශීලීව කටයුතු කරන්න වගේ බලනවා. නමුත් අර ඉදිරිපත් වීමේ හැකියාව හොඳයි. කොහොම හරි කරලා තමාගේ වැඩ කටයුතු සාර්ථක කරගන්න උත්සාහවන්තව කටයුතු කරන ස්වභාවයක් ඇති වෙනවා. නැකත් කලාප අධිපති කුජ ලග්නේ තැන්පත් වුණාම විශේෂයෙන්ම 4 වෙනි සම්බන්ධයෙන් ලෞකික දේපල වලුත් ඉඩම්බල කාරකත්වයට කුජ ග්‍රහයා නිවේදනය කරන ඉඩම්බල කාරකත්වය. එතකොට ඉඩම් වගේ දේවල් තමයි හිතට ආකර්ෂණය කරගන්න ඒක හොඳ පිහිටීමක් බවට පත් වෙනවා. ඉතින් 7 වෙනිම මම ඉස්සෙල්ලා සඳහන් කරා වගේ ව්‍යාපාර සම්බන්ධයෙන් නම් හොඳයි. නමුත් අර රවිගාය 7 වෙනිට සම්බන්ධ වුණාම විවාහයට හොඳ නැහැ කිව්වා වගේම තමයි කුජ ග්‍රහයා 7 වෙනිට සම්බන්ධ වුණත් විවාහයට තරම් හොඳ තත්ත්වයක් පේන නැහැ. ඒ වගේම මේ 5 වෙනි 9 වෙනි කියන ස්ථානයක තැන්පත් වුණාම ඒක ඉතාමත් හොඳ තත්ත්වයක්. එතනදී විශේෂයෙන්ම මේ අධ්‍යාපන ස්ථාන වලට තැන්පත් වුණාම විශේෂයෙන්ම මේ 5 වෙනි තැන්පත් වුණාම ඒ ලග්න හිමියන්ට හොඳ ක්‍රීඩා කුසලතාවයන් නැති වෙනවා. 9 වෙනි තැන්පත් වුණාම ඔය උසස් ධර්ම විද්‍යාවන් වගේ දේවල් තර්කානුකූලව තර්ක කරමින් ඉගෙන ගැනීමේ ශක්තිය ලැබෙනවා. ඒ වගේ දේවල් ලැබෙනවා. දෙවැනි තැන්පත් වුණත් ධනය සම්බන්ධයෙන් ධනය ඉපීම සම්බන්ධයෙන් කරන දේවල් වලට ඒක හොඳ තත්ත්වයක්. නැකත් කලාපාධිපති කුජ දෙවැනි තැන්පත් වුණාමත් බලය ලැබෙනවා. නමුත් මෙන්න මේ කුජ මේ 8 වෙනි සහ 12 වෙනි කියන ස්ථානයක තැන්පත් වුණාම ඒකේ තරම් සාර්ථක තත්ත්වයක් නෙමෙයි. මෙතනදී මේ 12 වෙනි භාවයේදී කුජ රාශියක් විදිහට බලවත් වෙලා හිටියත් 12 වෙනි කියන්නේ වැස්ථානය නිසා මේ වෘෂභ ලග්න ඉපදිලා කුජගේ නැකත් කලාපයෙන් ඉපදලා කුජ 8 12 වගේ තැනකට සම්බන්ධ වුණාම ඒක යාට ඊතරම් සාර්ථක පිහිටීමක් නෙමෙයි. විශේෂයෙන්ම තමන්ගේ ධනය අනවශ්‍ය දේවල් වලට වියදම් කරන ස්වභාවයක් බවට පත් වෙනවා. විශේෂයෙන්ම තොර මේ සිකුරු සහ කුජ කියන මේ ග්‍රහයන් දෙදෙනාම පොඩ්ඩක් අපි හඳුන්වන්නේ ලෞකික සැප සම්පත් භුක්ති විඳින්න කැමති කාමකාරක ග්‍රහයෝ දෙන්නෙක් විදියට. ඒතකොට විශේෂයෙන්ම මේ 12 වෙනි 8 වෙනි වගේ තැන් වලට සම්බන්ධ වුණාම ඒගොල්ලෝ අනවශ්‍ය සැප සම්පත් විඳින්න තමාගේ මුදල් නිකුරුනේ නාස්ති කරගන්න විදිහට කටයුතු කරනවා. සමහරක් විට ඒගොල්ලෝ අර මොනවද කියන්නේ සමාජ සම්ප්‍රදායෙන් පිට ගිහිල්ලා කියන්නේ තමාගේ අවශ්‍යතාවයන් තමාට අවශ්‍ය කරන දේවල් ලබා ගන්න අර පොඩ්ඩක් අර සාම්ප්‍රදායික ක්‍රමෙන් පිට වුණත් ගිහිල්ලා උත්සාහ කරන්න පුළුවන්. අර අනවශ්‍ය විදියට ඒ තමාගේ ජීවිතේට සැප සම්පත් ළඟා කරගන්න අනවශ්‍ය විදියට කටයුතු කරන ස්වභාවයක් නැති වෙනවා. වෘෂභ ලග්නෙන් කුජගේ නැකත් කලාපයෙන් ඉපදලා කුජෝය 8 12 වගේ ස්ථානයකට තැන්පත් වුණාම. එතකොට දැන් ඕගොල්ලන්ට පැහැදිලි ඇති වෘෂභ ලග්න හිමියට කොහොමද තමාගේ ජන්ම පත්‍රයෙන් තමාට බලය ලැබෙන්නේ කියන එක ගැන දැන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. මම මේ කරපු වීඩියෝ ගැන සාරාංශගත කරනවා නම් විශේෂයෙන්ම වෘෂභ ලග්නේ ඉපදිච්ච කෙනෙක්ට සිකුරු ග්‍රහයාගේ තමයි ප්‍රධාන පාලනත්වයට යටත් වෙන්නේ. සිකුරු ග්‍රහය ජන්ම පත්‍රයේ පිහිටන ආකාරය අංක 1ට වැදගත්. ඊට පස්සේ Taman වෘෂභ ලග්නේ Taman ඉපදිච්ච නැකත් කලාපයට අනුව Taman ඉපදිලා තියෙන නැකත් කලාප අධිපතියා ජන්ම පත්‍රයේ පිහිටන ආකාරයත් ගොඩක් දුරට වැදගත්. එතකොට ඒ තියෙන තත්ත්වයන් එක බලලා ඔයගොල්ලන්ට කොච්චර බලයක් ලැබිලා තියෙනවද කියන එක ගැන තීරණය කරගන්න පුළුවන්.
එතකොට මට මේ දේවල් ටික විතරයි මේ වීඩියෝ එක සම්බන්ධයෙන් කතා කරද්දි කියන්න තියෙන්නේ. ඉතින් වෘෂභ ලග්න හිමියන් ගැන මීට වඩා තව ගොඩක් දේවල් කියන්න තියෙනවා. අපි ඒකට තව ඉදිරියේදී තව වීඩියෝ එකක් කරමු. වෘෂභ ලග්න හිමියන්ට මොනවද කේන්දරේ පිහිටන්න පුළුවන් ප්‍රබල යෝග, ඒ වගේ දේවලුත් කතා කරමු. නමුත් ඒ මොන යෝග තිබුණත් විශේෂයෙන්ම ලග්නාධිපති සහ නැකත් කලාප අධිපති ජන්ම පත්‍රය තුර බලවත් වෙලා පිහිටීම ඒ ජන්ම පත්‍රය හැදෙන යෝගවල බලය ක්‍රියාත්මක වෙන්නත් මේක හේතුවක් වෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම අංක 1ට ප්‍රධාන සාධකයක් විදිහට තමගේ ලග්නාධිපති සහ තමගේ නැකත් කලාපාධිපති කේන්දරය හොඳ ස්ථානයක බලයක් සහිතව සිටීම වැදගත් වීමක් බොහෝ දුරට සිද්ධ වෙනවා. ඉතින් මම හිතනවා අද මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයගොල්ලන්ට පැහැදිලි ඇති. ඒ වගේම ඔයගොල්ලන්ගේ ජ්‍යොතිෂ දැනුමට අමතර දෙයක් මේ වීඩියෝ එක බැලීම තුලින් ඔයගොල්ලන්ට ලැබෙන්නේ නැති. ඉතින් ඔයගොල්ලෝ දන්න වෘෂභ ලග්න හිමියෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ වෘෂභ ලග්නයේ පුදිච්ච කෙනෙක් නම් ඔයගොල්ලන්ගේ කේන්දරය අරගෙන ඔයගොල්ලන්ගේ නැකත් කලාපේ අධිපතිගේ පිහිටීමත් එක්ක ලග්නාධිපතිගේ පිහිටීමත් එක්ක මේ කියන දේවල් ඕගොල්ලන්ට කොච්චර දුරට ඇප්ලයි වෙලා තියෙනවද කියලා බලලා මේ වීඩියෝ එක සම්බන්ධයෙන් ඕගොල්ලන්ට අදහස් දක්වන්න පුළුවන්. ඉතින් මට මේ වීඩියෝ එක සම්බන්ධයෙන් වෘෂභ ලග්න හිමියන් ගැන කතා කරද්දී මේ දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. ඉතින් සුපුරුදු පරිදි අදත් මගේ වීඩියෝ එක නරඹපු ඔබ සියලු දෙනාටම බොහොම ස්තුතියි කියලා මම මෙතනදී ස්තුතිවන්ත වෙනවා. ඊළඟටම මගේ නාලිකාවත් එක්ක රැඳී සිටින්න මේ වගේ ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ ජ්‍යොතිෂ දැනුම වර්ධනය කරගන්න පුළුවන් වෙනස් විදිහේ වීඩියෝස් දැනුම ලැබෙන අලුත් ආකාරයේ වීඩියෝස් දිගටම මම ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් මගේ නාලිකාවත් එක්ක දිගටම රැඳී සිටින්න සියලු දෙනාටම තෙරුවන් සරණයි.